ආයිබෝවන්. ඔබ නොදන්න මෙඩිසින් YouTube ප්‍රෝග්‍රෑම් එකට අදත් ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔබ හෝ ඔබගේ මිතුරෙක් කවදා හෝ බීමතින් රියපදවලා පොලිසියෙන් අල්ලලා තියෙනවද? පොලිසියට එහෙම ඔබව අල්ලන්න අයිතියක් තියෙනවද? පොලිසියෙන් මේ කරන බැලුම් පරීක්ෂාවෙන් ඔබ බීමත්ව සිටිනවද කියලා හරියටම දැනගන්න පුළුවන් කියලා ඔබට හොඳටම විශ්වාසද? බැලුම් පරීක්ෂණය නිවැරදිව කරන්නේ කොහොමද? මෙම පරීක්ෂණය කළත් අහුවෙන්නේ නැතුව බේරෙන ක්‍රමයක් තියෙනවද? මෙම පරීක්ෂණයට අහු වෙන්නේ කොච්චර බිව්වොත්ද? අද මේ ප්‍රෝග්‍රෑම් එක ඉවරනකම් බැලුවොත් මේවට උත්තර ඔබට දැනගන්න පුළුවන්. ඔබට මතක ඇති අරක්කු ඔය කියන තරම් නරකද කියන YouTube ප්‍රෝග්‍රෑම් එක අවසානයේදී මම ඔබට පොරොන්දු වුණා ඉදිරි වැඩසටහනකින් බීමත්ව රියපැදවීමේදී ඇතිවන ගැටලු ගැන සාකච්ඡා කරනවා කියලා. එම ප්‍රෝග්‍රෑම් එකෙන් පස්සේ ගොඩක් කට්ටිය අපෙන් අහලා තිබ්බා පොලිසිය කරන බැලුම් පරීක්ෂණය ගැනත් කියලා දෙන්න කියලා. ඒක හින්දා අද අපි හිතුවා මේ ප්‍රෝග්‍රෑම් එකෙන් බැලුම් පරීක්ෂණයකුත් ඔබට කරලම පෙන්නන්න. සංඛ්‍යාලේඛන අනුව 2018 වසරේදී පුද්ගලයන් 8ක් 9ක් අතර දවසකට මිය යාමටත් 25කට අධික ප්‍රමාණයක් බරපතල අනතුරු වීමටත් රථවාහන අනතුරු හේතු වෙලා තියෙනවා. මේ විදිහට ගියොත් 2030 වර්ෂයේදී ලංකාවේ මරණ වලින් වයස 15ත් 45ත් අතර පුද්ගලයන්ගෙන් වැඩිපුර මරණයටපත් වෙන්නේ රථවාහන අනතුරු වලින්. මේ අනතුරු වලට ප්‍රධානතම හේතුව තමයි මද්‍යසාර භාවිතය. මත්පැන් ගත්තාම ඔබ රිය පැදවීමට නුසුදුසු වන්නේ ඇයි? මෝටර් වාහනයක් පැදවීම ඉතාම සංකීර්ණ ක්‍රියාවලියක්. ඔබට මතකද ඔබ ඉස්සල්ලාම වාහනයක් පුරුදු වෙනකොට දැනුණ අපහසුතාවය? ඒක ඉතාම සංකීර්ණ ක්‍රියාවලියක්. බ්‍රේක් ගහන්න ඕනේ, සිග්නල් ලයිට් බලන්න ඕනේ, ට්‍රැෆික් ඉන්නවද කියලා බලන්න ඕනේ, මාර්ග සංඥා මතක තියාගන්න ඕනේ, ලයිට් දාලාද කියලා බලන්න ඕනේ. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. කාලයක් යද්දී ඔබ નિરાයාසයෙන් වගේ මේක කළාට ඔබගේ අවධානය ඉතාමත් අධික ලෙස යොදවන්න ඕන කාරණයක් තමයි රථ වාහන පැදවීම. මත්පැන් හෝ මත්ද්‍රව්‍ය භාවිතයෙන් පසුව ඔබගේ තීරණ ගැනීමේ හැකියාව ඉතාම අඩු වෙනවා. අවධානය අඩු වෙනවා, ඔබගේ ප්‍රතික්‍රියා කාලය අඩු වෙනවා, ත්‍රිමාන පෙනීම අඩු වෙනවා, ඊට අමතරව සමබරතාවය නැති වෙනවා. එතකොට රිය පැදවීම වගේ සංකීර්ණ ක්‍රියාවලියක් සිදු කිරීම අපහසු වෙනවා. මේ නිසා මත්වේ රිය පදවන ඔබට මෙන්ම අන් අයටද විශාල තර්ජනයක්. ඒ නිසා මත්පැන් භාවිතයෙන් හෝ මත්ද්‍රව්‍ය භාවිතයෙන් පසු රිය පැදවීම නීතියෙන් දඬුවම් ලැබිය හැකි වරදක්. යම් රියදුරක මත්පැන් භාවිතා කර ඇද්දැයි සැක හිතෙන අවස්ථාවකදී පොලිස් නිලධාරියෙකුට පුළුවන් එම රියදුරාව වෛද්‍ය නිලධාරියෙකුට යොමු කරන්න හෝ එහෙමත් නැත්නම් මත්පැන් භාවිතා කර ඇද්දැයි පරීක්ෂා කිරීමට ඇති ප්‍රාශ්වාස පරීක්ෂාවට යොමු කරන්න. එහෙමත් නැත්නම් ඒ දෙකටම හෝ යොමු කරන්න ඔහුට හැකියාව තියෙනවා. යම් හේකින් ඔබ මේ පරීක්ෂා කිරීම වලට අකමැති නම් අධිකරණය විසින් පූර්ණ නිගමනයකට පැමිණෙනවා ඔබ බීමතින් සිටින බවට සහ ඒ අනුව ඔබට නිසි දඬුවම් ලබා දීමටත් ඉඩ තියෙනවා. එම නිසා ඒ වගේ වෙලාවට පොලිසිය ළමක රණ්ඩුවට නොගොස් ඒ කාර්යයන් සඳහා සහාය වීම තමයි ඔබගේ වගකීම. අපි මුලින්ම බලමු මෝටර් වාහනයක් පදවන්න බැරි තරමට කොහොමද නීති ඉදිරියේදී ඇල්කොහොල් ප්‍රමාණය තියෙන්න ඕන කියලා. ඇත්තම කියනවා නම් වෛද්‍ය විද්‍යාත්මක බලනවා නම් මත්පැන් සුළු ප්‍රමාණයක් ගත්ත පුද්ගලයෙක්වත් රිය පැදීමට සුදුසු වෙන්නේ නැහැ. නමුත් නීතිය අනුව නම් යම් පුද්ගලයෙකුගේ රුධිරයේ මිලිලීටර් 100ක මද්‍යසාර මිලිග්‍රෑම් 80ක් හෝ ඊට වැඩිය තිබීම නීතිය ඉදිරියේදී ඔබ බීමත් පුද්ගලයෙකු විදිහට සලකන්න පුළුවන්. ඒ වගේ පුද්ගලයෙක් රිය පැදීමක් කළහොත් ඔහුට අනිවාර්යෙන් නීතියෙන් දඬුවම් ලැබෙනවා. එතකොට ප්‍රාශ්වාස පරීක්ෂණයකින් කොහොමද ලේවල තියෙන ඇල්කොහොල් ප්‍රමාණය මනින්නේ? දැනට විද්‍යාත්මකව සොයාගෙන තිබෙනවා ඔබගේ ප්‍රාශ්වාස වාතයේ ඇති ඇල්කොහොල් සාන්ද්‍රණය අනුලෝමව සමානුපාතික වෙනවා කියලා ඔබගේ රුධිරයේ ඇති ඇල්කොහොල් ප්‍රමාණයට. එම නිසා මෙම බ්‍රිතලයිස් උපකරණය මගින් රුධිරයේ ඇති ඇල්කොහොල් සාන්ද්‍රණය ගැන නිවැරදි මිනුමක් ලබා ගන්න පුළුවන්. අපි දැන් බලමු මේ පරීක්ෂණය නිවැරදිව කරන්නේ කොහොමද කියලා. මෙම පරීක්ෂණය නිවැරදිව සිදු නොකළහොත් එය නීති ඉදිරියේ වළංගු වන්නේ නැහැ. අපි සමහර වෙලාවට දැකලා තියෙනවා මේ පරීක්ෂණය සිදු කරන නියම ආකාරය සමහර පොලිස් නිලධාරීන්වත් හරියට දන්නේ නැහැ කියලා. පොලිස් නිලධාරීන් මේ පරීක්ෂණය සිදු කරන අවස්ථාවකදී ඒ පරීක්ෂණයට ලක්වන පුද්ගලයාගේ ගෞරවයට හානියක් නොවන විදිහට පොලිස් ස්ථානයක් තුල හෝ එහෙමත් නැත්නම් මහජනතාව වැඩි ගැවසෙන්නේ නැති තැනක හෝ මේ පරීක්ෂණය සිදු කළ යුතුයි. මුලින්ම ඔහුට කට හොදා ගැනීමට වතුර වීදුරක් ලබා දෙන්න ඕනේ. අපි මේ පරීක්ෂණයේදී මූලික වශයෙන් බලන්නේ
රුධිරයේ ඉඳලා පෙනහළු හරහා ප්‍රාශ්වාස වාතයෙන් පිටවන මත්ද්‍රව්‍ය සාන්ද්‍රණයයි. ඒ හින්දා තමයි අප කට සේදීම තුළින් සිදු කරන්නේ මුඛයේ ගෑවිලා තියෙන මත්ද්‍රව්‍ය හෝ වෙනත් රසායනික ද්‍රව්‍යයක් ඉවත් කිරීමයි. දැන් ඔබට පේනවා බ්‍රිතලයිස් කිට් එකක්. ඒ පැකට් එකේ අණු අංකයක් සහ කල්ලිකුත් වීමේ දිනයක් ගහලා තියෙනවා. මෙම පැකට් එක තුළ මේ ආකාරයට බැලුමක් සහ කහපාට කැට අඩංගු බටයක් තියෙනවා. මෙම බටේ දෙපැත්තේ ඇති ඊයම් කොළ මුලින්ම ඉවත් කරගන්න ඕනේ. ඉන්පසු රියදුරු විසින් මෙම බැලුමේ ඇති විවරයට පිඹිනවා. ඒ හොඳින් පිඹුණාට පසුව බටේ මේ ආකාරයට එම සිදුරට සවි කර බැලුමෙහි වාතය අතින් මිරිකමින් නලය තුලින් ගමන් කිරීමට සලස්වනවා. එතකොට ඔබට වීඩියෝ එකේ පෙනෙන ආකාරයට ඇතුළත සිට එළියට ක්‍රමයෙන් කහපාට කැට කොළ පාටට හැරෙනවා. මත්පැන් නොගත් කෙනෙකුගේ නම් මෙම කැටවල පාට වෙනස් වෙන්නේ නැහැ. අපි මුලින් සඳහන් කරපු සාන්ද්‍රණයට වඩා වැඩියෙන් ලේවල ඇල්කොහොල් තියෙන කෙනෙකුගේ නම් ඔබට රූපේ පෙනෙන මැද රේඛාවෙන් එහාට ඇති ධන ලකුණ ඇති කොටසට යනකම් කොළ පාටට හැරෙන්න ඕනේ. මෙම පරීක්ෂණයේ ප්‍රතිඵලය පොලිස් නිලධාරියා පරීක්ෂණයට භාජනය වූ තැනැත්තාට පෙන්වා පරීක්ෂණය පැවැත් වූ වේලාව, පරීක්ෂණය සිදු කළ ස්ථානය හා පරීක්ෂණයේ ප්‍රතිඵලය සඳහන් කර පොලිස් නිලධාරියාගේ අස්වැනින් යුතු ලිඛිත ප්‍රකාශයක් ලබා දිය යුතුයි. මේ ආකාරයෙන් නිසියාකාරයෙන් පරීක්ෂණය සිදු නොකළහොත් ඔබට ඒ සම්බන්ධයෙන් අධිකරණයේදී අභියෝගයට ලක් කළ හැකියි. මෙම පරීක්ෂණය කළත් අහුවෙන්නේ නැතුව බේරෙන්න පුළුවන්ද? මෙහිදී අපි බලන්නේ පෙනහළ වලින් පිටවෙන රුධිරගත මද්‍යසාර සාන්ද්‍රණයේ බැවින් සමහර කෑම කෑවට, විට කෑවට, සමහර ද්‍රව්‍ය වලින් කට හේදුවට මේක නෙගටිව් වෙන්නේ නැහැ. එම නිසා හොඳම දේ තමයි ඔබ මෝටර රථයක් පදවනවා නම් එම අවස්ථාවේදී මත්පැන් භාවිතයෙන් වැළකී සිටීම. ඔබට මේ කරුණු සම්බන්ධයෙන් වැඩිදුර දැනගන්න අවශ්‍ය නම් හෝ මේ හා සම්බන්ධ අත්දැකීම් තියෙනවා නම් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. ඔබට කොහෙන්වත් දැනගන්න නොහැකි වෛද්‍ය කරුණු ගැන දැනගන්න අපේ channel එක subscribe කරන්න. subscribe button එකට එහායින් තියෙන bell සලකුණ click කළොත් තමයි ඔබට අපි වීඩියෝ එකක් upload කරපු සැනින් notification එකක් එන්නේ. මේ කරුණු ඔබේ යහළුවෙකුට වැදගත් වෙයි කියලා හිතෙනවා නම් WhatsApp, Viber, Facebook වගේ platform එක share කරන්නත් අමතක කරන්න එපා. නැවතත් අලුත් program එකකින් ළඟදීම අපි ඔබව හම්බෙන්න එනවා.